Apex විදේශ රැකියා ආයතනයට ඔයාලා හැම කෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකකින් අපි ජපාන් ජොබ් වීසා සම්බන්ධ සියලුම තොරතුරු පැහැදිලිව සරලව ඔයාලට විස්තර කරලා දෙනවා. වීඩියෝ එකේ කන්ටෙන්ට් එක ගත්තොත් එහෙම මුලින්ම අපි කතා කරනවා විදේශ රැකියාවට අදාළ වෙන නීත්‍යානුකූල පසුබිම් පිළිබඳව. ඒ වගේම SSW වීසා කියන්නේ මොකක්ද? මේ වීසා එක යටතේ ඇප්ලයි කරන්න පුළුවන් ජොබ් කැටගරිස් මොනවද? මේකට අදාළ මූලික සුදුසුකම් මොනවද? ඒ වගේම ඔයාලට SSW වීසා එක යටතේ ජොබ් එකක් ඇප්ලයි කරාට පස්සේ ඒකේ සාමාන්‍ය සැලරි රේන්ජ් එක කොහොමද? එහෙමත් නැත්නම් වැටුප ඔයාලට කීයක් වගේ ගන්න පුළුවන්ද? ඒ වගේම මේ වැටුපෙන් අඩු වෙන දේවල් මොනවද? උදාහරණයක් විදිහට ඉන්ෂුරන්ස් වගේ දේවල් වලට ඔයාගේ වැටුපෙන් යම්කිසි මුදල් ප්‍රමාණයක් අඩු වෙනවා. ඉතින් මේ වගේ ඔයාගේ වැටුපෙන් අඩු වෙන්නේ මොන වගේ දේවල් වලටද? ඒ වගේම ඔයාට ඔයාගේ ෆැමිලි මෙම්බර්ස්ලා ජපාන් වලට ගෙන්න ගන්න පුළුවන් SSW වීසා එකෙන් ට්‍රැවල් කරාට පස්සේ අවසාන වශයෙන් අපි කතා කරනවා ඔයාට ජපානයේ පර්මනන්ට් රෙසිඩන්ට් එහෙමත් නැත්නම් ස්ථිර පදිංචිය සඳහා ඇප්ලයි කරන්න පුළුවන්ද බැරිද කියන එක ගැන. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපි බලමු විදේශ රැකියා සම්බන්ධ නීත්‍යානුකූල පසුබිම පිළිබඳව. විදේශ රැකියා ශාස්ත්‍රයේ සම්බන්ධ නීත්‍යානුකූල පසුබිම ගැන කතා කරනකොට මේකට සම්බන්ධ ප්‍රධානතම රාජ්‍ය ආයතනය බවට පත් වෙන්නේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය එහෙමත් නැත්නම් ශ්‍රී ලංකා Bureau of Foreign Employment. ඉතින් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය ස්ථාපිත කරලා තියෙන්නේ 1985 අංක 21 දරන ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශ පනත මගින් මේ පනතේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා පෞද්ගලික ව්‍යවසායන් හෝ රාජ්‍ය සංස්ථාවක් විසින් ශ්‍රී ලංකාවේ ශ්‍රමිකයන් විදේශ රටවල් වල රැකියාවට යවනකොට මේ පනතට අදාළ විධි විධාන අදාළ විය යුතුයි කියන එක. ඉතින් ඒක නිසා ලංකාවේ තියෙන කිසිදු විදේශ රැකියා ආයතනයකට තමන්ගේ හිතුමතේ පරිදි වැඩ කරන්න බෑ. මොකද ඒකට රාජ්‍ය මැදිහත් වීමක් තියෙන හින්දා ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය විසින් ලංකාවේ සියලුම විදේශ රැකියා ආයතන අධීක්ෂණය සහ නියාමනය කරන කටයුතු කරනවා. ඒ වගේම තමා යම්කිසි පුද්ගලයෙක් හෝ ආයතනයක් විදේශ රටක රැකියාවලට ලංකාවේ පුද්ගලයෝ යවනවා නම් ඒ කට්ටිය අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි වෙලා ඒ සඳහා බලපත්‍රයක් ලබාගෙන තියෙන්න ඕන. ඉතින් මේ බලපත්‍රය නැතුව නීත්‍යානුකූලව නම් ලංකාවේ කිසිම කෙනෙක්ව පිටරට ජොබ් එකකට යවන්න බෑ. ඉතින් මෙතනදී ඔයාලට ඇති වෙන ගැටලුවක් තමයි ඔයා විදේශ රැකියාව ඇප්ලයි කරන ආයතනය ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි ඒජන්සි එකක්ද එහෙමත් නැත්නම් ලියාපදිංචි නැති ඒජන්සි එකක්ද කියලා චෙක් කරගන්න කියන එක. මේක ගොඩක් සරල දෙයක්. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය නිල වෙබ් අඩවියේ ලංකාවේ දැනට රෙජිස්ටර් වෙලා ඉන සියලුම විදේශ රැකියා ආයතනවල නම් සහ ඒට අදාළ බලපත්‍ර අංකය දාලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නිල වෙබ් අඩවියට ගියොත් එහෙම ඔයා විදේශ රැකියාව ඇප්ලයි කරන විදේශ රැකියා ආයතනය විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි ඒජන්සි එකක්ද නැද්ද කියන එක බොහොම පහසුවෙන් බලා ගන්න පුළුවන්. එහෙමනම් දැන් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ඔයා ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නිල වෙබ් අඩවියෙන් ඔයා වීසා එක ඇප්ලයි කරන ඒජන්සි එක බලපත්‍රයක් තියෙන ඒජන්සි එකක්ද එහෙමත් නැත්නම් බලපත්‍රයක් නැති ඒජන්සි එකක්ද කියන එක චෙක් කරන්නේ. අතරම බලපත්‍රයක් නැති ඒජන්සි එකක් නම් විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ වෙබ්සයිට් එකේ පෙන්වන්නේ නැහැ. බලපත්‍ර තියෙන ඒවා විතරයි විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ වෙබ්සයිට් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි යමු කොහොමද මේක චෙක් කරන්න කියන වීඩියෝ එකට. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ slbfe.lk කියන ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නිල වෙබ්සයිට් එකට යන එක. වෙබ්සයිට් එකට ගියාට පස්සේ වෙබ්සයිට් එකේ හෝම් පේජ් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. එතනින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ටැබ් එකක් service to job seekers කියලා. ඒකේ පළවෙනියට තියෙනවා find a job through a licensed agency කියලා. ඒකේ මෙන්න මෙතන තියෙනවා valid licensed agencies කියලා. ඉතින් ඒක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි එන්නේ. මේ වින්ඩෝ එකේ මෙන්න මෙතන තියෙනවා list of valid recruitment agencies කියලා. ඉතින් මේක එකපාරක් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදියට ඔයාට දැනට ලංකාවේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි වෙලා ඉන්න සියලුම විදේශ රැකියා ආයතන වල ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. ඒජන්සියේ නම තියෙනවා, ඒ වගේම ලයිසන් නම්බර් එක, ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් එක, ඊමේල් ඇඩ්‍රස් එක වගේම ලයිසන් එක කොච්චර කාලයකට වැලිඩ්ද කියන එකත් මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයා යන ඒජන්සි එක රෙජිස්ටර් වෙලාද කියලා බලන්න කරන්න තියෙන්නේ කීබෝඩ් එකේ control F press කරලා ඊට පස්සේ ඒජන්සි එකේ නම ගහලා search කරන එක. මම අපේ ඒජන්සියේ නම ගහලා search කරලා පෙන්නන්නම්. අපේ ඒජන්සි එකේ නම Apex. ඉතින් මම Apex කියලා මේ විදිහට type කරලා කීබෝඩ් එකේ enter button එක press කරනවා. එතකොට මෙන්න මේ විදිහට කහ පාට වෙලා එහෙමත් නැත්නම් highlight වෙලා මේ විදිහට ඒජන්සියේ නම සහ අදාළ details බලා ගන්න පුළුවන්.
ඊළඟට අපි බලමු SSW කියන්නේ මොකක්ද කියන එක ගැන. ඉතින් මේ SSW කියන වීසා එක ඔෆර් කරලා තියෙන්නේ ජපාන් ගවර්න්මන්ට් එකෙන් ජපාන් රජයෙන් දෙන work visa එකකට තමයි අපි මේ SSW කියලා කියන්නේ. specified skilled worker කියන එක තමයි මේකෙන් අදහස් වෙන්නේ. එමත් නැත්නම් විශේෂ නිපුණතා සහිත ශ්‍රමිකයන් කියන එක තමයි මේකෙන් අදහස් වෙන්නේ. ඉතින් මේ යටතේ ඔයාලට apply කරන්න පුළුවන් job categories මොනවද කියලා කියනවා නම් ඔයාලට පුළුවන් caregiver කියන industry එක යටතේ job apply කරන්න. ඒ වගේම accommodation industry එක, ඒ වගේම food industry එක, ඒ වගේම agriculture industry එක, ඒ වගේම construction industry එක සහ දැනට අලුතෙන්ම ඇවිල්ලා තියෙනවා aviation industry එක. ඉතින් මේ යටතේ ඔයාලට aircraft and ground handling කියන part එක තමයි අදාළ වෙන්නේ. ඉතින් මෙන්න මේ industries යටතේ ඔයාලට SSW visa එක apply කරන්න පුළුවන්. මේක direct ලබා දෙන work visa එකක්. එහෙම නැත්නම් අර visit visa ගිහිල්ලා job හොයාගන්න, tourist visa ගිහිල්ලා job හොයාගන්න ඒ වගේ දෙයක් නෙමෙයි මේක. ඔයා ලංකාවෙන් යන්නෙම job visa එකකට ජපානට. ඉතින් ගියාට පස්සේ ගිය දවසේ ඉඳන්ම වැඩ කරන්න තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේ SSW visa එක apply කරන්න අවශ්‍ය මූලික සුදුසුකම් මොනවද කියන එක ගැන කියනවා නම් පළවෙනි සුදුසුකම් විදිහට තියෙන්නේ කුසලතා පරීක්ෂණය. එහෙමත් නැත්නම් skill test එක. ඉතින් මේ skill test එක කියලා කියන්නේ ඔයා යන ඉන්ඩස්ට්‍රි එකට අදාළව ඔයාට knowledge එක තියෙනවද කියලා check කරන එක. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා food industry එකට අදාළව job එකක් තමයි apply කරන්න කියලා. ඉතින් එහෙම food industry එකට අදාළව job එකක් නම් ඔයා apply කරන්නේ මේ skill test එකේදී බලන්නේ ඔයාට food industry එක සම්බන්ධව knowledge එක තියෙනවද කියන එක. මේක computer based exam එකක්. ලියන්න නැහැ. computer එකෙන් හරි උත්තරේ select කරන්න තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේ skill test එක ඔයා යන job category එකට අදාළව එක languages වලින් තමයි තියෙන්නේ. එක languages කියලා මම අදහස් කරේ සිංහල, ඉංග්‍රීසි හෝ ජැපනීස් කියන languages තුනෙන් එකකින් තමයි තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට screen එකේ බලා ගන්න පුළුවන් මේ එක් category එකට අදාළව skill test එක තියෙන languages මොනවද කියන එක. ඊළඟට මේකේ දෙවෙනි qualification එක විදිහට තියෙන්නේ Japanese language test එක pass වෙන එක. මේකේ exam දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි JLPTN4 කියන exam එක. අනිත් එක තමයි JFT කියන exam එක. ඉතින් මේ exam දෙකම ඔයා pass වෙන්න අවශ්‍යතාවයක් නැහැ. දෙකෙන් එක exam එකක් pass වුණා නම් ඇති. JLPT exam එක ගත්තොත් එහෙම අවුරුද්දටම දෙපාරක් විතරයි මේ exam එක තියෙන්නේ. ජූලයි සහ දෙසැම්බර් මාසේ. නමුත් JFT exam එක ගත්තොත් එහෙම හැම මාසෙකම කීප වතාවක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයා JFT exam එකට try කරනවා නම් හොඳයි. මොකද JLPT exam එක ලියනවා නම් දීර්ඝ කාලයක් wait කරන්න වෙනවා. මාස 6ක් වගේ කාලයක් ඔයාට ඉන්න වෙනවා මේ exam එක ලියන්න. ඉතින් මෙන්න මේ දෙක තමයි qualification විදිහට තියෙන්නේ. ඔයා මේ දෙක qualified නම් ඔයාට පුළුවන් SSW කියන visa එක යටතේ job visa එකක් apply කරන්න. ඉතින් ඊළඟට අපි බලමු SSW visa යටතේ ඔයාට රැකියාවක් හම්බුනොත් මේ රැකියාවල salary range එක එහෙමත් නැත්නම් වැටුප ඔයාට සාමාන්‍යයෙන් කොච්චර ප්‍රමාණයක්ද හම්බෙන්නේ කියන එක ජපනීස් yen වලින් නම් ජපනීස් yen 1,50,000ත් ලක්ෂ 2ත් අතර වගේ ප්‍රමාණයක් තමයි ඔයාට SSW කියන visa එක යටතේ රැකියාවකට ගියොත් ලබා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි මේක fix amount එකක් නෙමෙයි කියන එක හොඳට මතක තියාගන්න. ඔයා යන company එක සහ ඔයා යන category එක අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. මම මේ amount එක කිව්වාට දල අදහසක් ගන්න විතරයි. එහෙම නැතුව මේක fix ගණක් නෙමෙයි කියන එක අපි මතක තියාගන්න ඕනේ. ඒ වගේම තමයි ජපානයේ SSW යටතේ ඔයා රැකියාවකට ගියොත් එහෙම ඔයාගේ salary එකෙන් deduction වෙන දේවල් තියෙනවා. ඒ කියන්නේ ඔයා මොන විදේශ රැකියා ආයතනයකින් ගියත් මේ SSW කියන visa එක යටතේ නම් ඔයා රැකියාවකට යන්නේ ඔයාගේ salary එකෙන් යම්කිසි මුදල් ප්‍රමාණයක් අඩු වෙනවා. ඉතින් මේ අඩු වෙන්නේ මොනවටද කියන එක කියනවා නම් employment insurance එක, ඒ වගේම social insurance එක, ඒ වගේම accommodation, tax, ඒ වගේම water, electricity, gas කියන ඒවට. ඉතින් මේ දේවල් වලට අඩු වෙන amount එක අපිට ඔයාලට specify කරලා කියන්න අමාරුයි. මොකද ඒක company එකෙන් company එකට වෙනස් වෙන්න පුළුවන් නිසා. නමුත් ඔයාලා විදේශ රැකියාවකට යනවා නම් Japan SSW වලට නම් ඔයා යන්නේ පොඩ්ඩක් ඔයා යන විදේශ රැකියා ආයතනයෙන් අහලා බලන්න මේ employment insurance, social insurance, tax, accommodation, එතකොට electricity, gas, water වගේ වට අඩු වෙනවද? අඩු වෙනවා නම් කොච්චර මුදල් ප්‍රමාණයක්ද අඩු වෙන්නේ සහ අන්තිමේදී ඔයාගේ අතට salary එක විදිහට හම්බෙන්නේ කීයක්ද කියන එක පැහැදිලිව අහලා ක්ලියර් කරගන්න. මොකද සමහර වෙලාවට ඔයාට කියන total salary එක එහෙට ගියාට පස්සේ අඩු වෙලා හම්බෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අඩු වුණොත් අඩු වෙන්නේ මම මෙන්න මේ කිව්ව දේවල් වලට salary deduction එකක් වෙන හින්දා. ඒක නිසා හොඳම දේ තමයි ඔයා යන්න කලින්ම ඔයාගේ රැකියාවට අදාළව ලැබෙන වැටුපෙන් යම්කිසි මුදලක් අඩු වෙනවද? අඩු වෙනවා නම් ඒ කීයක්ද මොනවටද කියන එක පැහැදිලිව කතා කරගෙන ඒ සම්බන්ධව දැනුවත් වෙලාම යන්න. එතකොට කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. නැත්තම් සමහරලාට ඔයාට ලංකාවෙන් කියන salary එකයි අන්තිමට එහෙට ගියාට පස්සේ හම්බෙන salary එකයි වෙනස් වෙනවා. එතනදී පොඩි මත ගැටීමක් ඇති වෙන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ salary එකෙන් deduction වෙනවා නම් deduction වීම සිද්ධ වෙන්නේ.
ඉතින් ඊළඟට බලමු SSW යටතේ ඔයා වීසා එකක් ඇප්ලයි කරනවා නම් මේ වීසා එකේ කොන්ට්‍රැක්ට් ඩියුරේෂන් එක කොච්චර කාලයක්ද කියන එක සාමාන්‍යයෙන් SSW වීසා යටතේ ඔයා ජොබ් ඇප්ලයි කරනකොට මේකේ කොන්ට්‍රැක්ට් ඩියුරේෂන් එක ස්ටාර්ට් වෙන්නේ අවුරුද්දකින්. ඒ කියන්නේ ඔයාට පළවෙනි වතාවට වීසා එක හම්බෙනකොට සාමාන්‍යයෙන් අවුරුද්දක කාලයකට තමයි වීසා එක වදින්නේ. හැබැයි මේකෙන් අදහස් වෙන්නේ නැහැ ඔයා අවුරුද්දක් ඉඳලා ලංකාවට ආපහු එන්න ඕන කියන එක. SSW පළවෙනි අදියර යටතේ අවුරුද්දකට වීසා එක ඔයාට පළවෙනි වතාවට හම්බුණාට මේක වසර 5ක කාලයක් දක්වා ඔයාට රිනිව් කරගන්න පුළුවන්. ඒ නිසා අවුරුදු 5ක් යනකම් ඔයාට ජපාන් වල SSW වීසා යටතේ වැඩ කරන්න පුළුවන්. ඔයාට වීසා එක හම්බුනොත්. ඒ වගේම ඊළඟට ඔයාලට එන ප්‍රශ්නේ තමයි SSW වීසා යටතේ ඔයා ජපාන් වලට ගියාට පස්සේ ඔයාගේ ෆැමිලි මෙම්බර්ස්ලා ගෙන්න ගන්න පුළුවන්ද බැරිද කියන එක. ඉතින් මේකේ ප්‍රධාන අවස්ථා දෙකක් තියෙනවා. පළවෙනි අවස්ථාව තමයි SSW පළවෙනි අදියර. ඉතින් මේ SSW පළවෙනි අදියර යටතේ නම් ඔයාට ඔයාගේ ෆැමිලි මෙම්බර්ස්ලා කිසිම කෙනෙක් ජපාන් වලට ගෙන්න ගන්න බෑ. SSW පළවෙනි අදියර යටතේ ඔයා අවුරුදු 5ක කාලයක් ජපාන් වල වැඩ කරන්න ඕනේ. මේ අවුරුදු 5ක කාලයේ ඇතුළත ඔයාට ඔයාගේ ෆැමිලි මෙම්බර්ස්ලා ගෙන්න ගැනීමේ හැකියාවක් නැහැ. නමුත් ඔයා SSW පළවෙනි අදියරේ අවුරුදු 5ක කාලයක් කම්ප්ලීට් කරලා ඊට පස්සේ SSW දෙවෙනි අදියරට යනකොට අන්න එතකොට ඔයාට පුළුවන් ඔයාගේ ෆැමිලි මෙම්බර්ස්ලා ගෙන්න ගන්න. ඉතින් මෙතනදී ෆැමිලි මෙම්බර්ස්ලා කියලා අදහස් කරන්නේ සැමියා, බිරිඳ සහ දරුවන් කියන කට්ටිය. එහෙම නැතුව ඔයාගේ අම්මා තාත්තා, එතකොට අයියා, මල්ලි, නංගි ඒ වගේ කට්ටියව ගෙන්න ගන්න බෑ. ඔයාට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ ෆැමිලි එකේ සැමියා, බිරිඳ සහ දරුවන් කියන කට්ටිය විතරයි. ඒ වගේම තමයි ඊළඟට ඔයාලට එන ප්‍රශ්නේ තමයි ජපානයේ ස්ථිර පදිංචිය සඳහා ඇප්ලයි කරන්න පුළුවන්ද බැරිද කියන එක. මේ SSW වීසා එකෙන් ඔයා ජපාන් වලට ගියාට පස්සේ ඔයාට ජපාන් වල ස්ථිර පදිංචිය සඳහා ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි ඔයා SSW පළවෙනි අදියර යටතේ අවුරුදු 5ක කාලෙකුත් ඒ වගේම SSW දෙවෙනි අදියර යටතේ අවුරුදු 5ක කාලෙකුත් විදියට සම්පූර්ණ අවුරුදු 10ක කාලයක් කම්ප්ලීට් කරලා තිබුණොත් අන්න එතකොට ඔයා ජපානයේ ස්ථිර පදිංචිය සඳහා ඇප්ලයි කරන්න සුදුසුකම් ලැබපු පුද්ගලයෙක් වෙනවා. හැබැයි යාළුවනේ මෙතනදී මතක තියාගන්න ඕන වැදගත්ම කාරණේ තමයි අපි අවුරුදු 10ක් හිටපු පමණින්ම අපිට ස්ථිර පදිංචිය ලබා දීමක් සිදු කරන්නේ නැහැ. ඔයා ස්ථිර පදිංචිය ඇප්ලයි කරන්න සුදුසුකම් ලබනවා විතරයි ඔයා අවුරුදු 10ක් කාලයක් ජපානයේ සේවය කරාට පස්සේ. ඉතින් ඊට පස්සේ ඔයාට ඇප්ලයි කරලා බලන්න පුළුවන්. එතනදී ඔයා අවුරුදු 10ක කාලය ඇතුළත ජපාන් වල හිටියේ කොහොමද, ටැක්ස් ගෙවලා තියනවද, ඒ වගේ ගොඩාක් දේවල් කන්සිඩර් කරලා ඒ වෙලාවට පවතින නීතිමය තත්ත්වයන්ුත් සලකා බලලා තමයි ඔයාට PR එක දෙනවද නැද්ද කියන එක ඩිසයිඩ් කරන්නේ. කොහොම වුණත් ඔයාලා මෙතනදී මතක තියාගන්න ඕන කාරණේ තමයි ඔයා PR එකට ඇප්ලයි කරන්න නම් අනිවාර්යයෙන්ම SSW පළවෙනි අදියර යටතේ අවුරුදු 5ක කාලෙකුත් SSW දෙවෙනි අදියර යටතේ අවුරුදු 5ක කාලෙකුත් විදිහට සම්පූර්ණයෙන්ම අවුරුදු 10ක කාලයක් කම්ප්ලීට් කරලා තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේවා තමයි ජපාන් SSW වීසා එකට අදාළ වැදගත් තොරතුරු වෙන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් ජපාන් SSW වීසා සම්බන්ධව හොඳ අවබෝධයක් හම්බෙන්නේ නැති කියලා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. Thank you very much.